Hello everyone. අද දවසේ මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබට නිතරම භාවිත කිරීමට සිදුවෙන phrases ටිකක් නොයසේනම් කෙටි වාක්‍ය කොටස් ටිකක් කියලා දෙන්නයි මේ සූදානම් වන්නේ. මේ වීඩියෝ එක විශේෂයෙන්ම ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන සිටින ආධුනිකයින්ට ඊටාම සුවිශේෂී වීඩියෝ එකක්. ආධුනිකයින් මෙන්න මේ phrases දැනගත යුතුම වෙනවා ඉංග්‍රීසියෙන් පැටලෙන්නේ නැතුව කතා කිරීමට බලාපොරොත්තු වෙන සිටිනවා නම්. හොඳයි. අපි වැඩි කතා නැතුව අපි යමු වාක්‍ය ටිකට phrases ටිකට යමු. පළමු එක තමයි nice to meet you. අපිට කවුරු හරි මුණ ගැහුනහම අපි කියනවා nice to meet you. ඔබ හමු වීම සතුටක්. ඔබ මුණ ගැසීම සතුටක්. දෙවනි phrase එක by chance අහම්බෙන්. හොඳට මතක තියාගන්න by chance කියන්නේ අහම්බෙන්. අපි මේවා වාක්‍යවලට සම්බන්ධ කරලා තමයි බොහෝ වෙලාවට ඉංග්‍රීසියෙන් කතා කරන්නේ. උදාහරණයක් ගත්තොත් I met සුරංග by chance in Kandy. I met සුරංග මට සුරංගව හමු වුණා by chance අහම්බෙන් in Kandy නුවරදී. මට නුවරදි සුරංග අහම්බෙන් හමු වුණා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ අන්නේ ආකාරයට by chance අහම්බෙන්. ඔබට මම මේ වෙලාවේදී phrases ටික විතරක් දෙන්නම්. ඉදිරි දවසක මේ phrases එකතු කරලා වාක්‍ය නිර්මාණය කරන ආකාරය මම ඔබට ඉතාම සරලව කියලා දෙන්නම්. ඊගාව phrase එක තමයි by mistake වැරදීමකින්. by mistake වැරදීමකින්. හොඳින් මතක තියාගන්න. ඊගාව එක අපිට නිතරම මෙන්න මේ phrase එක අවශ්‍ය වෙනවා. take it easy. take it easy කියන්නේ ගණන් ගන්න එපා. take it easy ගණන් ගන්න එපා. take it easy. ඔබ මතක තියාගන්න අද ඉඳන් ගණන් ගන්න එපා කියනකොට take it easy භාවිත කරන්න. ඊගාව එක don't worry දුක් වෙන්න එපා. ආධුනිකයෙක් වශයෙන් ඔබ මේවා දැනගන්න ඕන. don't worry දුක් වෙන්න එපා. ඒ වගේම තව එකක් මෙන්න බලන්න. don't bother. don't bother කියන්නේ කරදර වෙන්න එපා. don't bother කරදර වෙන්න එපා. ඊගාව phrase එක come on time වෙලාවට එන්න. on time කියන්නේ වෙලාවට. come on time වෙලාවට එන්න. ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන ආධුනිකයෙක් වශයෙන් මේවා ඔබ දැනගන්න ඕන. මේ පොඩි phrases ඔබ දැනගෙන හිටියොත් ඔබට හිර වෙන්නේ නැතුව ඉදිරියේදී ඉංග්‍රීසියෙන් කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. අපේ ඊගාව phrase එක තමයි are you joking? ඔයා විහිළු කරනවද? are you joking? ඔයා විහිළු කරනවද? හොඳින් මතක තියාගන්න. ඊගාව phrase එක තමයි මම ඔබට තෝරාගත්තේ don't talk nonsense. don't talk nonsense. විකාර කතා කරන්න එපා. don't talk nonsense. විකාර කතා කරන්න එපා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ මල විකාර කියලා? මල විකාර නැත්තම් මල කෝලං කියලා කියනවනේ නේද? ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? what nonsense. මතක තියාගන්න මල විකාර මල කෝලං කියනකොට ඉංග්‍රීසියෙන් කියන්නේ what nonsense කියලා. හොඳයි, මේ සමගම ඔබට මතක් කරන්නට කැමතේ අපගේ මුල සිටම උගන්වන ප්‍රායෝගික ත්‍රෛමාසික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ නොමිලේ ආරම්භක දින දේශනය පිළිබඳව. අපි ආරම්භක දින නොමිලේ දේශනය මාර්තු 26 ඉරිදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් පවත්වනවා. මේ වැඩසටහනට සම්බන්ධ වන්නට කිසිදු වයස් භේදයක් නැහැ. ඒ වගේම කිසිදු මූලික දැනුමක් අවශ්‍ය වන්නේ නැහැ. ආරම්භක දින දේශනයේදී අපි ඔබට ඉංග්‍රීසි ඉතාම කෙටි කාලයකින් ඉගෙන ගන්න ආකාරය, ඒ වගේම ඉංග්‍රීසියෙන් කතා කිරීමේ හැකියාව ඉතාම ඉක්මනින් හදාගන්නේ කොහොමද කියන එකත් අපි ඔබට ඉතාම හොඳින් පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම තමා ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳව ඔබට හොඳින් දැනුවත් වන්න පුළුවන් අපගේ මෙන්න මේ වැඩසටහනට නොමිලේ දේශනයට සම්බන්ධ වුණොත්. ඉතින් හැමදාම මේ වගේ පොඩි වීඩියෝස් බලලා හරියන්නේ නැහැනේ නේද? ඔබ අනිවාර්යයෙන්ම
පිළිවෙලට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. මේ වගේ වීඩියෝස් වලින් එහෙම නැත්නම් ඔබ බලන YouTube එකේ බලන වීඩියෝස් වලින් ඔබට ඉංග්‍රීසි පිළිබඳ අදහසක් ගන්න පුළුවන්. නමුත් ඔබේ දැනුම පිළිවෙලකට ඔබේ මනසේ නැහැ. ඒ නිසා මේ කෝස් එකට සම්බන්ධ වෙලා මේ ආරම්භක දින නොමිලේ දේශනයට විශේෂයෙන්ම සම්බන්ධ වෙලා අපේ පාඨමාලාව පිළිබඳ දැනුවත් වෙලා කෝස් එකට සම්බන්ධ වෙන්න ඔබට හැකියාව තියෙනවා. පහළ තියෙන comment section එකේ සහ ඒ වගේම description එකේ තියෙනවා අපේ WhatsApp group link එක. ඒ link එකෙන් WhatsApp group එකට join වෙලා ඔබට පුළුවන් පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා පාඨමාලාව පිළිබඳ දැනුවත් වන්න. අනිවාර්යයෙන්ම group එකට join වෙන්න නොමිලේ දේශනයට අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. හොඳයි. එහෙනම් අපි ඊගාව phrases ටික කතා කරන්න යමු. ඊගාව එක තමයි you are too late. You are too late. Too late කියන්නේ හොඳටම පරක්කුයි. You are too late. ඔයා හොඳටම පරක්කුයි. හොඳින් මතක තියාගන්න ආදුනිකයින් මේවා දැනගත යුතුමයි. ඊගාව කෙටි වාක්‍ය කොටස තමයි once a week. Once a week කියන්නේ සතියකට සැරයක්. Once a week සතියකට සැරයක්. සතියට දෙපාරක් කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Twice a week. Twice a week සතියට දෙපාරක්. සතියට තුන් පාරක් කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Thrice a week. Thrice a week සතියට තුන් පාරක්. හොඳින් මතක තියාගන්න ප්‍රායෝගික කතනයේදී ඔබට මේවා අවශ්‍ය වෙනවා. ඊගාව phrase එක තමයි that's enough. ඒ ඇති. That's enough. ඒ ඇති. ඊගාව phrase එක තමයි what happened to you? What happened to you? ඔයාට මොකද්ද සිද්ධ වුනේ? What happened to you? ඔයාට මොකද්ද සිද්ධ වුනේ? කවුරු හරි ඔබේ යාළුවෙක් අතක් හරි කකුලක් හරි බැන්ඩේජ් කරගෙන ආවොත් අපි අහනවා මෙහෙමත්. ඔයාගේ කකුලට මොකද වුනේ? ඔයාගේ අතට මොකද වුනේ? ඒකත් මේ විදිහටම තමයි අහන්නේ. What happened to your leg? What happened to your hand? ඔය ආකාරයට ඔබට අහන්න පුළුවන්. ඊගාව phrase එක තමයි ඔයාට ඒක මතකද? Do you remember it? ඔයාට ඒක මතකද? Do you remember it? හොඳින් මතක තියාගන්න මේවා එදිනෙදා කතනයේදී ඔබට අවශ්‍ය වෙනවා. ඊගාව phrase එක තමයි come and sit. ඇවිල්ලා වාඩි වෙන්න. ඊටම සරලයි. හොඳින් මතක තියාගන්න come and sit. ඇවිල්ලා වාඩි වෙන්න. ඇවිල්ලා බලන්න කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? come and see. ඇවිල්ලා බලන්න. come and see. ඇවිල්ලා බලන්න කෝ කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? come and see will you. අගට will you දාන්න කෝ කියන අදහස ගන්න. come and see will you. ඇවිල්ලා බලන්න කෝ. අපේ අවසාන phrase එක තමයි no need to come. එන්න අවශ්‍ය නැහැ. එන්න ඕන නැහැ. no need to come. no need to go. යන්න අවශ්‍ය නැහැ. යන්න ඕන නැහැ. no need to go. right. මෙන්න මේ phrases ටික නොයසේනම් කෙටි වාක්‍ය කොටස් ටික හොඳින් මතක තියාගන්න. මේක ආධුනිකයින්ට කරපු වීඩියෝ එකක්. ඔබට ඊටාම වැදගත්. මේ ටික එදිනෙදා කතනයේදී ඉංග්‍රීසියෙන් භාවිත කරන්න ඔබට අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ආරම්භක දින නොමිලේ දේශනයේට මාර්තු 26 වෙනිදා අපේ ඉංග්‍රීසි පාඨමාලාවේ සම්බන්ධ වෙන්න ඔබ කැමති නම් පහළ තියෙන comment section එකේ සහ description එකේ තියෙන WhatsApp group එකට සම්බන්ධ වෙන්න. අපි සියලුම විස්තර WhatsApp group එකට දානවා. හොඳයි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.